copyright free sound effect ගන්න පුළුවන් වෙබ්සයිට් එකක් තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. ඔයාලගේ PC එකේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන ඔයාලා සර්ච් බාර් එකේ ටයිප් කරගන්න ඕන pixabay.com කියලා. එහෙම ටයිප් කරගෙන ඔයාලා ඒක සර්ච් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ තියෙන sound effect කියන දේ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ sound effect ගොඩක් මේ වෙබ්සයිට් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට ඕන sound effect එක මෙතනින් type කරලා search කරාට පස්සෙත් ඔයාලට copyright free sound effect ඔයාලට ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන මේ filter කියන තැන ක්ලික් කරලා ඔයාලට ඕන sound effect එක මෙතන filter කරලා ගන්නත් පුළුවන්. දැන් අපි බලමු කොහොමද මේ sound effect එකක් download කරන්න කියලා. ඔයාලට ඕන sound effect එකට ගාවට ගිහිල්ලා ඔයාලා මෙතන මේ download කියන තැන ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ save කියන තැන ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට ඔයාලගේ sound එක download වෙනවා. ඔයාලටත් මේ website එකෙන් copyright free sound effect ගන්න පුළුවන් වුණා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාගෙන යන්න. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකකින් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරලා තියාගත්තොත් විතරයි මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.